කරදර බාධක දුරසට යන්න සම්බුදු සරණයි දෙවියනි පුතුන් රකින්න. ඔව්, චූටි කුකුල්ට කිකිළි හමුවන්න කියලා ප්‍රාර්ථනා කරමින් ආදාන මුදලා. චූටි කුකුට සෙත්ලා සිරි පැතුම් පතනවා, නිදුක් නිරෝගීව ඉන්නට මසිරි ගෙනෙනවා, කරදර බාධක දිවි ගමනට නම වෙනවා, සත්පත්තිනි දේවිය ඒ පුතා රකින්නවා. තිලකපුර සිට පැමිණි එම්.එච්. ශශිකා මధుසානි මහත්මිය විසින් පී.එච්. සරත් කුමාර මහත්මයාට සෙත් ප්‍රාර්ථනා කරනවා ආධාර මුදලා. ශශිකා මధుසානි ඇවිත් මෙලෙසට කියලා තම ආදර සැමියාට යට අසිරි වරලා තියෙන කරදර බාධක ඉවතට යවලා සැනසෙනු මැන හිමියනි මගේ අසිරි ලබලා. සමග රමිදු අධ්‍යාපන කටයුතු සාර්ථක වෙන්න කියලා අත්තම්මා විසින් රුපියල් 300 ධන දෙවියනි නැන නුවණක් පුතුවට දෙන්න කරන කියන.